හෙලෝ. ආ මේ ලයින් එක චෙක් කරලා මිස්. ආ ලයින් එක හරිද? ලයින් එක හරි වගේ. ආ කවුද කතා කරන්නේ? දැන් මොන බෝඩ් එකකින් මිස් වතුර ආවද දැන්? ඔව් වතුර එනවා. ආ එහෙනම් මිස් පොල් මුඩ්ඩක් අරන් පොඩ පොද ගන්නවා. හා හා පොඩ්ඩක් ඉන්නකෝ. ආ ඔයා මේ බෝඩ් ඉන්නේ. ඔව් මිස් කියන්නේ. හෙලෝ. ඔව් මිස් කියන්නේ. ආ හා හා හා. ආ මොකද කිව්වේ? ඇහුන්නේ නෑනේ. ආ මේ මේ පොඩ්ඩක් හෝද ගන්න මේ පොල් මුඩ්ඩක් අරගෙන. ආ හා හා. ආ ආ හරි දාපු අයද? ඔව් එදා ආපු අය තමයි. ආ එදා ආපු කොයි එක්කෙනාද මේ? අය කළු එක්කෙනා. කළු කොයි එක්කෙනාද? උස උස එක්කෙනා. කළු උස එක්කෙනා. අන්න අය තට්ට තියෙන. තට්ටේ ආ හා හා. අනේ මේ පොඩ හෝද ගන්න නං ඈ. ආ හා හා. පොල් මුඩ්ඩක් අරන් හෝද ගන්න ඈ. ඇයි කොල්ලෝ උඹ පුක යමාවක් තියනවද? පුක දෙන්න එපා කැරිය හරිය. අනේ අනේ මහත්තයා පොඩ්ඩක් හෝද ගන්න ඈ. කැරි බල්ලා තියපන් හුත්තෝ. අනේ මහත්තයා මේ පොඩ හෝද ගන්න මහත්තයා. හරිද? පුක හෝද ගන්න. තෝගේ නම්බර් එක මං දැන් දැන් දෙනවා SLT එකට තෝ හිර තිය. අනේ අනේ මහත්තයා පොඩ්ඩක් හෝද ගන්නකො පොල් මුඩ කැල්ලකින්. තෝ බලන් හිටපිය දැන් දෙනවා නියුසන්ස් කෝල් එක තෝගේ ජොබ් එක ගහලා යන්න බලන්න මගේ නම්බර් එක මගේ නැත්තම් තෝ බලන් හරිද? මගේ සීරියල් අයි තියෙනවා කැරියා. අනේ මහත්තයා. පුක දෙන්න එපා හරිද? තෝ කැරියා වෙන්න එපා මගේ සීරියල් අයි කිව්වත් තෝට මං ආපහු බලන් බඩේ කරන හැටි බලන්න තෝ. අනේ මහත්තයා. අනේ හරිද? අනේ වතුර එනවා දැන් කියන්නේ පොඩ්ඩක් වතුර? ඔව්. පුත් ටික පුතෝ වතුර තෝ පුක හොදගම් කාරකන්නේ ඒ උතා. දැන් බලන්න තෝට හෙට ජොබ් එකට වෙන්න කොහොමද කියලා. අනේ. කැරි බල්ලා. තෝගේ නම්බර් එක මෙතන වැටෙනවා. තෝ හිතන්න එපා මගේ සීරියල් අයි නෑ කියලා හරිද? අනේ කැරියා. අනේ මහත්තයා මං රස්සාවක් නේ මහත්තයා කරන්නේ. මහත්තයා මහත්තයෝ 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 තෝ තෝ පුක හොදලා පුකේ ඇඟිල්ල ගහලා තෝ හොදගන්න. ඊට පස්සේ මං තෝට වැඩේ කරා හෙට උදේ තෝගේ ජොබ් එකට මං ගෙනව දෙන්නම්. තෝ බලන් හිටපිය හරිද? අනේ මහත්තයා පොඩ පොඩ මෙහා ගන්නකො. සනීපයි නේද තෝට? අනේ මහත්තයා පොඩ ඉන්නකෝ මහත්තයා. තෝට එතකොට සනීපයි නේද? අනේ මහත්තයා පොඩ අහගන්න මහත්තයා පොඩ්ඩක් පොඩ්ඩක් අහගන්නකෝ. තෝට එතකොට.